Hi guys, welcome to my channel Lessil Fatima's Lifestyle. ඉතින් ඔන්න අද vlog එකෙන් එනලා තියෙන්නේ මගේ shoot කියන්නේ program එකක් තිබ්බ දෙරනේ cookout කියලා show එකක් තිබ්බා. ඉතින් ඒකට ලෑස්ති වෙන විදිහ ඒ දේවල් තමයි මේ video එකේ මම ඔයාලත් එක්ක share කරගන්න යන්නේ. ඒ වගේම shooting කොහොමද සිද්ධ වුනේ ඒ දේවල් මේ video එකේ බලා ගන්න පුළුවන්. මුලින්ම ඉතින් ටිකක් shopping කරන්න ගියා. මුලින්ම ගියේ ෂූටින් තියෙන දවසට අඳින්න ඇඳුමක් බහගන්න මැටීරියල් එකක් ගන්න. ඉතින් මුලින්ම ගත්තේ ඇෂ් කලර් එකකින් මැටීරියල් එකක්. ඒ වුණාට ඒක මෙහුවට පස්සේ මට සෙට් නැහැ. මම ආයෙ ඇවිල්ලා මැටීරියල් එකක් ගත්තා අර පේන yellow කලර් එකකින්. ඉතින් ඒකත් අරන් ඒත් එක්කම මම ගියා. තව මේ පෑන්ට් සෙට් එකක් වගේ ගන්න තමයි ගියේ. ඒ වුණාට මම හොයපු පෑන්ට් සෙට් එක තිබ්බේ නැහැ. වටේ රවුමක් ගහලා බැලුවා. ඒ වුණාට තිබ්බේ නැහැ කොයි තැනකවත්. ඒත් එකම අපි මෙහුල් එක කොහොමද shopping කරන්න හරිම අමාරුයි. ඉතින් කොහොමද ගෙදර යන්න ඕනික් වෙනින්ම කියලා තමයි හදිස්සියේ තමයි හැම දෙයක්ම ගත්තේ. දැන් ඉතින් ඒ රූට් ටික ඔක්කොම cover කරගෙන දැන් ගියේ food city එකට එදාට හදන්න කෑම හදන්න items ටික ගන්න. food city එකෙන් තමයි ඔක්කොම ටික අරගත්තේ. ඔක්කොම ටික අරගන්නත් බෑ. මෙයා හරියට අන්න අපේ පැටියා. ඉතින් එයාටත් හරි tired වගේ. එයාසේ මේ යාගේ shoes දෙක ගලවගෙන ඇවිදින්න ඕනේ කියලා එතනත් කෑ ගහනවා. ඉතින් කොහොම හරි බාධක ගොඩක් මැද කොහොම හරි මයි හස්බන්ඩ්ගේ බරු ටිකක් අරන් ආවේ. ඊළඟ දවසෙත් අපි මයි හස්බන්ඩ් විතරක් අම්මා ගාවට බබාව තියලා ගිහිල්ලා අනිත් බරු ටික ඔක්කොම අරන් ආවා. ඒ මදිවට අපි දාපු නැති බඩුත් අපි අරන් ආවා. මොකද අපි මේහොල් බබා ඇවිදගෙන ගිහින් යට තියෙන රැක් එකේ තියෙන බඩු ගොඩක් අයිටම්ස් මේකට ඇතුළට දාලා අපේ රැක් එකට ඒ කියන්නේ මේකට දැම්මට පස්සේ ඉතින් අපි දාන්නන්නේ බිල් එකක් දාලා ඊට පස්සේ ඔක්කොම ටික අරන් ආවා. හොඳ වැඩ කරන්නේ අපේ මේහොලුත් දැන්. ඔක්කොම ටික අරන් ආවල බීෆ් එහෙම අපි වෙනම ඕඩර් කරලා ගත්තා. ගොඩක් අයිටම්ස් හැදුවා එදා. ඉතින් දැන් ඇවිල්ලා මහන්න යන්නේ මගේ ඇඳුම. මම තමයි මහගත්තේ. කෆ්ටානා මැටීරියල් කියන්නේ කෆ්ටානා ඩිසයින් එකට වගේ තමයි මහන්න අයිඩියා කරේ. ෆස්ට් ඔත් මෙහුවේ එක තමයි. උනට මේ මැටීරියල් එක හොඳ නැහැ. ඊට පස්සේ තමයි මේක අරන් ආවේ ආයෙ මෙහුවේ. ඉතින් හරිම එක්සයිට් මේ දවස එනකන්. මොකද ෆස්ට් ටයිම් තමයි මම මීඩියා වල එහෙම ෂෝ එකක් කරන්නේ. ඉතින් මීට කලින් කරලම නැහැ. එක්සයිට් වගේම ටිකක් බයයි. ඉතින් කොහොම හරි කරන්න ඕනේ කියලා තමයි දැන් උදෙන්ම ලෑස්ති වෙන්නේ. අද දවස තමයි තියෙන්නේ. ඉතින් උදෙන්ම මේ බඩු ඔක්කොම ලෑස්ති කරගෙන අරන් යන්න ඕනේ. ඔක්කොම ලොකේෂන් එකට අරන් යන්න නිසා ඔක්කොම ටික ලෑස්ති කරගත්තා. මෙහෙන්දිත් දාගත්තා කලින් දවසේ මම. උදේ 10ට තමයි ෂූටින් පටන් ගන්නවා කිව්වේ. උනට ෂූටින් පටන් ගත්තේ 11:45 විතර වුණා. මොකද ගොඩාක් ප්‍රශ්න ආවේ එතනදී. අපි ග්‍රවුන්ඩ් එකේ තමයි ලොකේෂන් එක බල්ලා යාලා සෙලෙක්ට් කරලා තිබ්බේ. ඉතින් මම සභාවට එහෙම ගිහිල්ලා පර්මිට් එක එහෙම අරන් ඇවිල්ලා ඔක්කොම හැම දෙයක්ම කරලා තියාගත්තා. ඉතින් අපි එතනට ලොකේෂන් එකේ ටේබල් එහෙම දාලා ඔක්කොම පිලෑස්ටි කරලා පස්සේ තමයි හැමෝම ආවේ. ඉතින් ලෑස්ටි කරලා පස්සේ එතන මම 19ට විතර ඔක්කොම ලෑස්ටි කරලා තියලා තිබ්බේ. එතනට ඇවිල්ලා බලද්දී ක්‍රිකට් මැච් එකක් තිබ්බා. ඉතින් සද්ද වැඩි නිසා එතන හරියන්නේ නැහැ කියලා ඊට පස්සේ ආයෙ හැම තැනම ගිහිල්ලා ලොකේෂන් සොයලා කොහොම හරි හෝටල් එකක ගාවක තමයි අපේ ලොකේෂන් එක යලා සෙලෙක්ට් කරලා තියාගත්තේ. ඉතින් ඔක්කොම කරන්න හොඳටම ටයර්ඩ් වුණා හැමෝම. ඉතින් කොහොම හරි හැම දෙයක්ම ලෑස්ති කරගෙන 12 මාර්ට් වගේ තමයි පටන් ගත්තේ. ඉතින් උදේම හැම දෙයක්ම මේ නිසා කපාගෙන ඔක්කොම ලෑස්ති කරගෙන තියෙන්නේ. මොකද එතන කපන්න හැම තව ගියත් තව වෙලා යන නිසා උදේටත් කෑම උයලා කාලම තමයි ගියේ. බලන්නකො පෙට්ටි ගොඩ කුස්සිය තිබ හැම දෙයක්ම කරගහගෙන ගියා වගේ. ඉතින් ඔක්කොම ගිහලා එතන හැම ලස්සන්ට ලොකේෂන් එක හදලා එයාලගේ දෙරණ ටීවී එකෙන් 6 දෙනෙක් විතර ආවා. ඉතින් කැමරාමන් ඒ වගේ ගොඩක් 6 දෙනෙක් වගේ ආවා. ඉතින් එයාල හැමෝම එකතු වෙලා හැම දෙයක්ම කරලා වටේට ලස්සන්ට මල් පැලහැම හරියට ලස්සන්ට තියලා ඒ හැම දෙයක්ම කරා. කරාට පස්සේ තමයි යන ගත්තේ. අශාන් අය තමයි ආවේ මේකේ ඇන්කරින් කරන්නට. ඇත්තටම කියන්න ඕනේ මම දැක්ක මිනිස්සයන්ගෙන් මාර නිහතමානී එක්කෙනෙක් තමයි අශාන් අයියා. මම හිතුවේ ටිකක් එයා ටිකක් ටෙරර් ගතියට ඉන්න එක්කෙනෙක් කියලා. හැම නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් අය ටීවී ප්‍රෝග්‍රෑම් වල ඉන්නවා වගේ නෙමෙයිනේ එයාලගේ ඇත්තම කැරක්ටර් එක. ඒ වුණාට අශාන් අයියා මාරම හොඳ එක්කෙනෙක්. ඉතින් මාත් එක්ක හොඳට කතා කරා. හැමොත් එක මෙතන හිටපු හැමොත් එක්කම හොඳට කතා කරා. ලොකු කමක් කියලා ගෑවිලාවත් නැහැ. ඉතින් කොච්චර හොඳ ලොකු එයා ඇක්ටර් කෙනෙක්ද. ඒ වුණාට එයාට ලොකුකම ගෑවිලාවක් නැහැ. හරිම හොඳයි. නිකන් කුකවුට් එකේ ඉන්නවා වගේම එයාගේ ඇත්තම කැරක්ටර් එකත්. ඉතින් මේ විදිහට තමයි හැම දෙයක්ම ලෑස්ති කරලා කපුවේ. හැම දෙයක්ම ටේබල් එකේ තියලා එයාලා හැම එකක්ම වීඩියෝස් මුලින්ම ගත්තා.
ගත්තට පස්සේ තමයි ඔක්කොපිටික අපි අය ලෑස්ටි කරන්න පටන් ගත්තේ. මට මේ ඔපචුනිටි එක ආවේ අපේ නෑනක් කෙනෙක්ගේ මාර්ගයෙන්. ඉතින් එයාට අඳුරන අයියා කෙනෙක් ඉන්නවා. එයාට දෙරණ කට්ටියත් එක්ක ටිකක් ටච් එකක් තියෙනවා. ඉතින් ඒ මාර්ගයෙන් තමයි මට මේ ඔපචුනිටි එක ආවේ. ඉතින් ගොඩක් සතුටු වුණා මම මේක ආව වෙලාවේ. මොකද මීඩියා වලට මෙච්චර කාලයකට මම ගිහිල්ලා නැහැ. කිකෝයි ප්‍රෝග්‍රෑම් එකක්වත් කරලා නැහැ. ෆස්ට් ටයිම් හින්දා ගොඩක් ආසාවෙන් තමයි මේකට මම කැමැති වුණේ. ඉතින් අපි මේහුල් බබත් එක බෑ අපේ අම්මා අයිනේ තියාගෙන තමයි හිටිය දුර තියාගෙන. මොකද වොයිස් එහෙම ගද්දි එයා කෑ ගහද්දි අමාරුයි කියලා. ඉතින් හස්බන්ඩ් ගොඩාක් අමාරුවෙන් හැම දෙයක්ම කරා. ඒ වගේම අපේ නෑනෑයව මම වීඩියෝස් වල පෙන්නන්නේ නැහැ. එයා සෝෂල් මීඩියාන කැමති නැති කෙනෙක්. ඉතින් එයා නිසා තමයි මේක මම මේ ඔපචුනිටි එක මට හම්බුනේ. ඒ වගේම පිටිපස්සේ ඉඳලා හැම දෙයක්ම කරලා දුන්නා. ඔක්කොම ලං කරලා හැම දෙයක්ම එයයි. ඒ වගේම අම්මා තව දෙයක් කෙනෙක් තමයි අපි මුන්රමයින වල දන්නව ඇති වීඩියෝස් වල දකින්න එයාව නම්. එයා මේ මීඩියා ගැන දෙරණ ෂෝ එකෙත් එයා මට හෙල්ප් විදිහට හැම දෙයක්ම කරලා දුන්නා. ඒ හැමෝම එකතුලා කරපු නිසා තමයි ලස්සන ප්‍රෝග්‍රෑම් එකක් මට කරගන්න පුළුවන් වුණේ. එයාලා කෝල් කරලා කියලා තිබ්බා අපේ නෑනට එහෙම මෙච්චර කාලට හදපු කරපු හොඳම ප්‍රෝග්‍රෑම් එක මේක කියලා. ඒ වගේම මේ වගේ රෙසිපීස් මීට කලින් කොහෙවත් හදලා නැහැ කියලා එයාලා කිව්වා. ඉතින් ගොඩාක් සතුටුයි. මට ගොඩාක් දේවල් වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද කිව්වොත් එතන මාර කලබලයක්. මට ෆෝන් එකක්වත් අතර ගන්න වෙලාවක් තිබ්බේ නැහැ. එතන හිටපු හැමෝටම වගේ මාර කලබලෙන් තමයි හැම වැඩක්ම කරගත්තේ. ඒ නිසා ආයාලා ආපු ගමන්ම මම වෙල්කම් ඩ්‍රින්ක් එකක් විදිහට ෆලෝඩ හදලා දුන්නා. දෙරණේ මේ ෂෝ එක ගියේ පැය භාගයයි. ඒ වුණාට මෙතන පැය පහක වැඩක් තමයි යුනේ. මොකද කෑම පහක් හැදුවා. ඉතින් එකපාරට මේ එකපාරට හදන්න බෑ. හැම එකම රෙසිපිස් එහෙම ෂූට් කරන නිසා එකිනෙක තමයි කෑම හදන්න ඕනේ. කොහොම හරි 11 මාර්ට් විතර තමයි අපි පටන් ගත්තේ. ඉවරෙද්දි 5 විතර වුණා. ඉතින් මේ විදිහට තමයි හැම ප්‍රෝග්‍රෑම් එකක් ඒ වගේම YouTube channel කරන කට්ටිය මේ වගේ මීඩියා වල social media වල වැඩ කරන කට්ටියට මේ විදිහට තමයි ෂූටින් හැම යන්නේ. වල හිතනවා ඇති විනාඩි 10ක වීඩියෝ එකක් විනාඩි 20ක වීඩියෝ එකක් කියලා ඒ වෙලාව විතරයි අපිට යන්නේ කියලා. සාමාන්‍යයෙන් මමත් රෙසිපි එකක් දැන් හදද්දි සාමාන්‍යයෙන් ගෙදරදී පැකින් වගේ හදලා ඉවර කරන්න පුළුවන් වැඩේ පැය 3ක් විතර යනවා එක කරලා ඉවර වෙද්දි. මොකද කැමරා ඒව හරියට බලන්න ඕනේ, රෙකෝඩ් වෙනවද කියලා බලන්න ඕනේ, එක එක පොසිෂන්ස් වල තියන්න ඕනේ කැමරා. ඒ විතරක් නෙමෙයි සාමාන්‍යයෙන් වෙනා වගේ පස්සේ ක්ලීන් කරගම් කියලා හිතන්නත් බෑ. ඒ තැන හොඳට ක්ලීන් කරලා වීඩියෝස් වල ලස්සනට පේන්න ඒ දේවල් කරන්න ගොඩාක් වැඩ තියෙනවා. ඔයාලා මේ පෙරුණට ඔයාලට සාමාන්‍ය විනාඩි 20ක් 25ක වීඩියෝ එකක් පෙරුණට බෑඩ් කමෙන්ට් දාන අය, ඒ වගේම හර්ට් කමෙන්ට් දාන අය එහෙම හරි ලේසියෙන් ටයිප් කරලා දාලා යනවා. ඒ වුණාට ඒකට දුක් විඳින අපි තමයි දන්නේ ඒකේ දකන කට්ට. ඉතින් ඔයාලට දාන ලේසි එක කරලා බලුවොත් තමයි ඔයාලට තේරෙන්නේ මම අපිත් ඉස්සර හිතුවේ එහෙම තමයි විනාඩි 20ක් නම් ඒ ටික විතරයි අපි මේ කරන්න කියලා. ඒ වුණාට ඒකේ ලොකු දෙයක් තියෙනවා. ඇඩ්වයිස් දෙන්න ඒ වගේම නිකන් තියෙන කටින් බෑඩ් කමෙන්ට් දෙන්න එහෙම හරිම ලේසි. ඒනට එක කරලා බලද්දි තමයි ඒකේ අමාරුව තේරෙන්නේ. ගොඩාක් ඉස්සර මම ගොඩාක් දුක් වුණා බෑඩ් කමෙන්ට්ස් එහෙම එනවාට. දැන් නම් 7-5කට ගණන් ගන්න. දැන් එහෙම බෑඩ් කමෙන්ට් එකක් ආවත් මට හිනා විතරයි යන්නේ. ඉස්සර හරියට බල බල මම ඩිලීට් කරනවා. දැන් නම් ඩිලීට් කරන්න දෙන්න ඕන බෑඩ් කමෙන්ට් එකක් ආවට මට ප්‍රශ්නයක්ම නැහැ. මම මොකොච්චර ඉස්සරහට ඇවිල්ලා තියෙනද මගේ අමාරුවෙන් කියලා මම දන්නවා. ඉතින් කවුරුත් කියන ඒවා මම 7-5කට ගණන් ගන්න. ඒ වගේ මම වෙන හොඳ කියන මම එන්කරේජ් කරන හැමෝටම මම ගොඩක් ආදරේ. මම කියන්නේ බෑඩ් කමෙන්ට්ස් දාන අයට විතරයි. අද දවසේ කෑම පහක් හැදුවා. ෆ්‍රුට් කස්ටඩ්, ඒ වගේම ලුකයිමත්, ඒ වගේම තව හැදුවා අනියන් බීෆ් පකෝඩා. මේක මගේම වගේ රෙසිපි එකක්. මම ට්‍රයි කරලා බලපු එකක්. සාමාන්‍යයෙන් තියෙන අනියන් පකෝඩේකට වඩා වෙනස් එකක්. ඒ වගේම තක්කඩි, පල්ලිකංජි ඒ පහ තමයි හැදුවේ. ඇත්තටම ගොඩාක් රසට ආව පහම හොඳට ආවා. හැමෝම ෂූටින් ඉවරුණාට පස්සෙත් අශන් අය ඒ වගේම කැමරාමන් හැමෝම ඇවිල්ලා මට ගොඩාක් තැන්ක්ස් කරා. ගොඩක් රසට තියෙනවා කියලා. මෙච්චර කාලට මේ වගේ බීෆ් කරියක් කියලා කාලම නැහැලු. තක්කඩි එකේ තියෙන එක මෙච්චර බීෆ් කරි කාලා තියෙනවලු. එකනකේ 6 දෙනාගෙන් එකනකේ මෙච්චර කාලට මේ වගේ රසට කාලා නැහැ කියලා මට ඇවිල්ලා කිව්ව. ඇත්තටම මට මරම සතුටුයි. අශන් අයත් ගොඩක්ම ආසාවෙන් කෑවේ තක්කඩි වගේම පකෝඩයි. ඒ දෙක ගොඩක් ආසාවෙන් කෑවා. ඔක්කොම ඉවර වුණා. අන්තිම ටිකක්වත් ඉතුරු වුණා. හැමෝම කෑවා. එතන හිටපු අය ආයි ඒ වගේම අයියලා හැම ආවා. එයාලා හැමෝම කෑවා. ඉතින් ඔක්කොම ඉවර වුණා කොහොම හරි. ඇත්තට මම ආසම දෙයක් තමයි කවුරු හරි මාව ප්‍රශංසා කරනවට.
ඒක වැරදිට හිතන්න පොයාලා. ඇයිත් දන්න මම හරි මාසයි කවුරුහරි මම ප්‍රශංසා කරනවට ඒ වෙනුවෙන් ඕන දෙයක් කරන කෙනෙක් මම. දැන් YouTube එක වුණත් ගොඩාක් අය මම ප්‍රශංසා කරනවා. ඒ නිසා තමයි මෙච්චර බාධක ඇවිල්ලත් මම කිසි දවසක මේක මේ නවත්තන්න ඕනේ නවත්වන්න ඕනේ කියලා හිතලා තියෙනවා බෑඩ් කමෙන්ට්ස් වලට ඉස්සර. ඒ වුණාට කවදාවත් නැවැත්වෙන්නේ නැත්තේ ඔයාලගේ හොඳ කමෙන්ට්ස් නිසා. මම gedara කවුරුහරි කෑම හැදුවත් මාව ප්‍රශංසා කරනවා නම් මාර මාසයි ඒ වෙනුවෙන්ම රසට හදනවා මම ඒක හිතලා හිතලම. ඉතින් අශාන් අය මාට ප්‍රශංසා කරන වීඩියෝ එකේ වගේම ෂූටිං හැම වුණාට පස්සෙත් එයා හරියට මාව ප්‍රශංසා කරා. ගොඩක් ආසාවෙන් කව කෑම ටික. ඉතින් අපේ හස්බන්ඩ්ත් එහෙමයි හරියට මාව ප්‍රශංසා කරනවා. ඉතින් ඒ නිසා තමයි එයාටත් ඉතින් එක එක විදිය කෑම හම්බෙන්නේ. නැත්තම් හම්බෙන්නේ නැහැ මාව ප්‍රශංසා කරේ නැත්තම්. හරිම ලකීටින් මගේ කල්ච එක සමාත් කරලා අපි එක්ස්පීරියන්ස් කරන්න ඇති කල්ච එකක් මේ වගේ ගෙදරකම හෝම් මේඩ් එකක් කන්න හම්බෙනවා කියන හරි සුදු ආයෙ හලවත් නැති දැකලවත් නැති එකක් ඊස්ක් වැඩිය විසු තුනක් වෙනකම් බීස්ක තමද ඊට පස්සේ අල ටික දාලා තව විසු දෙකක් වෙනකම් මේ කරලා ඒකේ පොඩි ටික අරගෙන පොඩි එකෙන් හදුවා ඩෝ එක ඩෝ එකෙන් හදපු කඩි කියන ඒ ටික දැම්මා ඊට පස්සේ ආයි එක තැම්බුවා කරපු දේවල් ටික අර මේ හරිටක් අදාන එක රොටි හරි පාන් හරි වෙනම කනවා මේක ඔක්කොම එකට දින කන නිකන් ගැලවිලා එනවා නිකන් බටර් වගේ බීට් එක නිකයි අර හරි එකේ ප්ලේයර් එකයි මේ අක්කඩි සීන් එකයි අනියන් බීෆ් පකෝර පකෝර වලට මේ මසාලා හදනම ගහලා තියෙනවා මේක මේක ඔගොල්ලෝ හිතන්න සාමාන්‍යයෙන් ලුණු බැදපුවම මාර රහයි ඒකට කඩන පිටි කරපිංචයි සමස්තය දාලා බැද්දම කොහොමත් රහයි ඊට පස්සේ මේකට දැම්මා අලුත් තඹ ගත්තු බි ඒකත් එක දැම්මා කශ්මීරි චිලි පවුඩර් එකක් දැම්මා ඒ ෆ්ලේවර්ස් ටික ඔක්කොම එකතුවෙදි මට හිතා ගන්න බැරි මේ වගේ එකක් ජීවිතේ කාරණා අනියන් පකෝර කාලා තියෙනවා මේකේ කොම්බිනේෂන් එක ෆ්ලේවර් කොම්බිනේෂන් එක කිසි අදිනවා දැන් මාර ලකි මමත් මාර ලකි මේ වගේ ස්පෙෂල් එක්ස්පීරියන්ස් එකක් හැමෝටම හම්බෙන්නේ නැහැ සෝ තැන්ක්යූ සෝ මච් ඔගොල්ලන්ගේ ගුජරාටින් මයික් කරා වගේම ඔයගොල්ලන්ගේ කල්පිතේ ඔයගොල්ලන්ගේ ජීවිතේ පොඩි කැලලක් අපිට අද දෙන්න ඕනේ. මොකද දන්නවද? අපි අනිත් කල්චර්ස් ගැන දන්නේ නිකන් මතු පිටින් දකින්න දේවල්, මීඩියාගේ පෙනෙන දේවල්. අපි මුස්ලිම් කෑම කල්චර් කියලා කියනවා බිරියානි වටලක්ව. ওই දෙක තමයි හිතන්නේ. කොච්චර දේවල් තියෙනවද?
කොච්චර කොම්ප්ලිකේටඩ් කොච්චර ලස්සනද කොච්චර සුන්දරද කොච්චර රසද අපිට මේ එක්ස්පීරියන්ස් එක දුන්නාට ලංකාවේ හැමෝගේම ආදරේ අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට හම් වෙනවා මේ කරපු ලස්සන වැඩේ නිසා අපි වෙන මේක කැමරේ ඔෆ් කරලා ඉඳගෙන හොඳට සම්පූර්ණ මේ ඒක හොඳයි එහෙනම් ඔයගොල්ලන්ට අපි සමුදෙන්න කාලේ ඇවිල්ලා තියෙන්නේ ඒ සමුදෙන්න කාලේදී මට පිටිපස්සෙන් ඡායක සහ මතක් කරනවා අවදිගත් තියෙනවා කියලා අන්තිම කැලේ එමුන් තියාගෙන දෙසට් කාලේ දාන්න ඕනේ නේ ඔව් ඉන්න කතා කරා අත් කටේ ගස් කටේ අච්චා දැන් යනවා අද පොඩිස් දෙකට යුනෝ ෆුඩ් කස්ටඩ් එක මම ලොකු එක මම පොඩ්ඩක් දියලා ඒකම එනාමාවෙන් බඩ ටිකක් අඩු කරගත්ත මාසි දෙකක් තුන මහන්සිය මේක දැකම කණක නවත්තන්න දෙන්න ඉච්චදයි කස්ටඩ් එක පර්ෆෙක්ට් සමාකල පැනිලහ වැඩි වෙනවා නේ ටූ ස්වීට් නම් කන්න බෑ මේකේම ස්වීට් ගතිය වැඩිත් නෑ බර වැඩිත් නෑ මාර ලයිට් කස්ටඩ් එකක් ඒකත් එක්ක අර ෆ්‍රෙෂ් ෆුඩ් ටික ආපම පර්ෆෙක්ට් ඩෙසර්ට් එකක් නේද අද මේකත් වෙනවා මෙන්න මේක අය මතක් කරනවා ලුකේමත් ලුකේමත් එක ජීවිතේ මම දැකලා නැති වැඩක් ෆස්ට් ටයිම් දැක්කේ ෆස්ට් ටයිම් හැදුවේ දැන් ෆස්ට් ටයිම් කාලා බලන්න යන්නේ මම නම මම එකක් දැක්කා අනේ හලෝ ෆස්ට් හලෝ කීවස ජීවිතය දැක්කම ඇති ඔන්න යන ජය වඩා කන්න මොකද ඒක කැවත් ඉවරයි පිටතර රිච් එක ඒක සිරප් එකයි ඒ බෝලේ නිකන් ඩෝනට් එකක් වගේ කියන කල්චර්ස් ගොඩක් එකතු වෙච්ච එකක් වගේ නේ සාමාන්‍ය අපි අර ගුලාබ් ජාමුන් කියන එකට පැණි දාලා කරන ඔය වගේ එක එක දේවල් කරනවා ඩෝනට්ස් වෙනම තියෙනවා මේක ඩෝනට් එකට මාරු ලයිට් සිරප් එක දැමේජ් ටික් කරත් නෑ එක පුළුවන් කාලා තියෙනවද ලුකී මල ඉතින් කෑම ඔක්කොම ටික ටේස්ට් කරලා ෆීඩ්බැක් එහෙම දුන්නාට පස්සේ එතනට හිටපු හැමෝම ඉන්වයිට් කරා අන්තිම කොටස මේ තමයි. ඉතින් හැමෝම ඉන්වයිට් කළා මේ විදිහට තමයි අපේ ෂෝ එක ෂූටින් එක ඉවර කරගත්තේ. ඉතින් මේක ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් කුකවුට් ෂෝ එක බැලුවේ නැත්නම් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියනනම් චෙක් කරලා බලලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අතන මාරම සතුටු මේ දවස ගොඩක් අමාරුයි තමයි කරගන්න අමාරුයි හරි කරගත්තා ඒනට හරිම සතුටු දවසක් මට ඔක්කොම ඉවරන ගමන් හැමෝම කන්න පටන් ගත්තා අශාන් අය ආර හැමෝම වැඩ කරන ගමනුත් ටික ටික කෑවා පකෝඩ හැම බදිනකොට අරන් හැම කෑවා යාළටත් කෑවේ උනාට අශාන් අය කෑවේ නැහැ අන්තිමටම තමයි යාට කන්න ඕනි කියලා එක කෑල්ලක්වත් කෑවේ නැහැ අශාන් අය ගොඩක්ම ආසාවෙන් කෑවේ තක්කඩි ඒ වගේම පකෝඩ එකයි. ඉතින් ඔක්කොම වැටි කිවර කරලා කෑවා එහෙම වුණාට පස්සේ ඔක්කොම අස් කරගෙන ගෙදර ගියා. ඉතින් මේ විදිහ තමයි මේ දවස් ගත වුනේ. ඔයාලා මේ වීඩියෝ එක කැමති වෙයි කියලා හිතනවා. ඒ වගේම ඊළඟට මම වීඩියෝ එකක් කරන්න ඉන්නවා Q&A වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මගෙන් අහන්න තියෙන ප්‍රශ්න මොනවාරි තියෙනවා නම් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම. ආයෙමත් ලස්සන වීඩියෝ එකක් ඉක්මනින්ම ගේන්න හැමෝම එතකම් පරිස්සමෙන් ඉන්න.